ඉතින් ගොඩක් අය ඉල්ලලා තිබ්බ දත් තමයි මගේ මෙන්න මේ වගේ ලස්සන ඇනිමේෂන් බායක් හදන්න කොහොමද කියන එක ගැන. ඉතින් ලේටස්ට් වීඩියෝ එකේ පාවා දක්වන්න කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් දාලා තිබ්බ දෙතුන් දෙනෙක්ම මෙන්න මේ වගේ ඇනිමේෂන් එකක් හදන විදිය ගැන. හරි. ඉතින් අද ගෙන ඔයාලට එන්නේ කීප අය වෙනුවෙන්ම මෙන්න මේ වගේ ලස්සන ටයිපින් බා ඇනිමේෂන් එකක් හදන විදිය ඔයාලට කියා දෙන්න. ඉතින් මේක විනාඩියක් වගේ අඩු කාලයක් තමයි යන්නේ. මගේ වීඩියෝ එක විනාඩි 5ක් විතර තිබ්බට ඉතින් ඔයාලට මේ වීඩියෝ එක බලලා ඉවරලා ආවට පුළුවන් විනාඩි 1කින් විතර මෙන්න මේ වගේ ඇනිමේෂන් එකක් ඉක්පන්ටම හදාගන්න. ඔයාලට කැමති දේ ඕන දෙයක් මෙන්න මේක ටයිප් වෙනා වගේ ඇනිමේෂන් කිරීමේ හැකියාවක් තියෙනවා. හරි. ඉතින් අපි යමු කොහොමද මෙන්න වගේ ටයිපින් ඇනිමේෂන් බා එකක් හදන්නේ කියලා බලන්න. ඊට කලින් මතක් කරනවා අපි channel එකට අලුත් කෙනෙක් නම් දැන් බලන්න දාලා subscribe button එක click කරලා ඊට පස්සේ bell icon එක තෝල් කරලා තියාගන්න අමතක කරන්න එපා. අපි මේ වීඩියෝ එකට මම දෙව් මනුත්තර. හරි. ඉතින් මේ වැඩේ කරන්න මම මුලින්ම Chrome browser එක මේ විදිහට open කරගන්නවා. Chrome browser එක open කරගෙන මම මෙතන account එකක් තෝරගන්නවා. මම විදිහට පළවෙනි account එක select කරගෙන මෙතනින් type කරගන්නවා jitter කියලා. ඉතින් jitter කියලා type කරලා enter කරනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ වගේ search result ගොඩක් කියන. ඉතින් ඔයාලා මෙතන පළවෙනි තියෙන search result එක click කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. ඉදිරියට ඔයාලා මෙන්න මේ වගේ ලස්සන interface එකකට ගේනවා බලාගෙන ඉන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මෙතන යටට ගියම බලන්න පුළුවන් ලස්සන animations තියෙනවා මෙයාලගේ website එක interface එකේ. ඉතින් ඊට පස්සේ මම මෙතන try jitter for free කියන එක click කරගන්නවා. ඊට පස්සේ මෙතනින් Gmail එක select කරගන්නවා. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට යනවා. ඉතින් ඔයාලට මෙතනින් නමක් දෙන්න දෙනවා. ඉතින් මම නම මෙහෙම තියලා continue කියන click කරගන්නවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ කැමතියක් තියෙනවා. ඔයාලට මේවා select කරන්න තියෙන ඕන දේ select කරලා කැමති දේ select කරලා යන්න තියෙන්නේ. ඉතින් කිසිම අවුලක් නැහැ ඔයාගේ animation create කරන එකට මේක කිසිම බාධාවක් එන්නේ නැහැ. හරි. ඉතින් ඊට පස්සේ මේ වගේ තැනකට එනවා. ඔයාලා මෙතනින් skip කියන click කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මෙතන කැමති දේ skip කියන click කරගන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ interface එකකට වැටෙනවා. ඉතින් ඔයාලට මෙතනින් බලන්න පුළුවන් වෙන්නේ draft කියලා කියනවා හදපුවා. හදලා බාගට නවත්තපුවා හැමදේම මෙතන තමයි බලාගෙන ඉන්න හැකියාවක් තියෙන්නේ. හරි. ඉතින් ඔයාලා මුලින්ම මෙතන templates කියන click කරගන්න ඕනේ. ඉතින් ඒතර බලන්න පුළුවන් පළවෙනිම තියෙනවා මෙන්න මේ වගේ animation bar එක. ඉතින් මේක තමයි මම ඔයාලට කියලා දෙන්නේ හදන විදිය. ඉතින් ඔයාලා click කරගන්න ඕනේ මුලින්ම මෙන්න මේ විදියට. හරි. ඉතින් ඒ click කරාට පස්සේ මෙන්න මේ වගේ interface එකකට වැටෙනවා. ඉතින් ඔයාලා මෙතනින් මෙතන duplicate to edit කියන click කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ මෙන්න විදියට success කියලා වැටෙනවා. ඉතින් ඔයාලා දැන් මෙතනින් තියෙන්නේ මේක ලස්සනට edit කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතන play කරන icon එක click කරලා මේක play කරලා බලන්න. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ලස්සන animation එකක් කරනවා best motion design tool කියලා type වෙලා. ඉතින් ඔයාලට දැන් තියෙන්නේ මෙන්න මේකේ search එක වෙනස් කරගන්න. ඉතින් ඒක ඔයාලට මුලින්ම මෙන්න මෙතන යට තියෙන දිගම බා එක. ඒ කියන්නේ මේක layers වලට වෙන් කරලා තියෙන්නේ. මෙන්න මේ පොඩි එක තමයි මෙන්න මේ රවුමට තියෙන්නේ. රවුම icon එක තමයි මෙන්න මේ උඩින්ම තියෙන layer එක. ඉතින් ඊළඟට තියෙන්නේ මෙන්න මේ වගේ search කරන icon එක. ඉතින් ඊට පස්සේ තියෙනවා අපේ මෙන්න මේ වටේ තියෙන shape එක. ඉතින් ඊට අන්තිමට තමයි තියෙන්නේ අපේ මෙන්න මේ text එක. ඉතින් ඔයාලට මෙහෙන් බලන්න පුළුවන් animation එහෙම බලන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මේ animation colors shapes ඕන දෙයක් වෙනස් කරන්න හැකියාවක් තියෙනවා මෙන්න මේ tools පාවිච්චි කරලා. ඉතින් ඒවා දැන් මම කියා දෙන්න යන්නේ නැහැ. මොකද වීඩියෝ දික් වෙන හින්දා අදාළ දේ විතරක් මම කතා කරන්න. හරි. ඉතින් මේ විදිහට text එක උඩ click කරලා මෙන්න මේ text layer click කරලා මෙන්න මෙතන type කරලා තියෙන එක double click කරන්න. ඊට පස්සේ ඔයාලට backspace එක නැත්තම් ෆෝන් එකකින් වයි කරනවා නම් ඔයාලට මේ කට් කරලා ඔයාලට පුළුවන් දැන් ඔයාලට අවශ්‍ය දේ type කරන්න. ඉතින් මම විදිහට දෙවුම් academy කියලා type කරනවා. ඉතින් දෙවුම් academy type කළා මෙන්න මේ වගේ space එකක් select කරගන්නවා. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේකේ play කරලා බලන්න. මුලින්ම ඔයාලා මෙන්න මෙතන play icon එක click කරගන්න. ඉතින් ඔයාලට බලන්න පුළුවන් එතකොට මේක play වෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේකේ මෙන්න මේ වැඩි වගේ. ඒ කියන්නේ මේ හිස්තන ගොඩක් වැඩි. ඒතකොට කැතයි වගේ තේරෙනවා. ඉතින් ඒකට ඔයාලා test එක lock කරනවට වඩා මෙන්න මේ icon එක පොඩි කරන එක තමයි හොඳ. ඉතින් ඒකට ඔයාලා මුලින්ම මෙන්න මේ දිග shape එක උඩ click කරලා මෙන්න මෙතන අයිනට ඇවිල්ලා මෙන්න මේ අයින ධාරගාවට ඇවිල්ලා මෙන්න වමට කරන්න ඕනේ. ඉතින් ඒතකොට බලන්න පුළුවන් මේ shape එක පොඩි වෙනවා. හරි. එතකොට ඔයාලට බලන්න පුළුවන් මෙතන search icon එක පොඩ්ඩක් එහාට යනවා. ඒක ඇතයි. ඒ හින්දා ඔයාලා ඒක වෙනස් කරගන්න මෙන්න මේ විදිහට search icon එක click කරලා search icon එක මෙන්න මේ layer panel එකෙන් select කරලා මෙන්න මේ වමට කරන්න ඕනේ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ඒතකොට ලොකු වෙනවා. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේක play කරලා බලන්න මෙන්න මේ විදිහට. හරි. ඉතින් ඔයාලට බලන්න පුළුවන් දැන් ලස්සන animation එකක් අපේ select හැදිලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට text එකේ color එක, ඒ වගේම text එකේ size එක මෙන්න මේ search bar එකේ size එක උනත් ලස්සන වෙනස් කරලා මේක change කරගන්න. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන මේකේ save කරගන්න. ඉතින් මම KT වීඩියෝක් ගෙනාවේ. ඔයාලට මේක වීඩියෝ එක විනාඩි 5ක් වගේ තිබ්බට ඔයාලට මේක විනාඩි 1කින් විනාඩි 2කින් වගේ හදාගන්න හැකියාවක් තියෙනවා ලේසියෙන්ම. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන export කියන එක click කරලා මෙන්න මෙතන වීඩියෝ කියන එකේ 820p කියන pixel ගාන select කරන්න ඕනේ. ඉතින් 820 pixel තමයි මෙතන බලන්න හැකියාවක් තියෙන උඩරිම
4K වගේ නෑ. ඔයාලා මේකේ ජිටර් ප්‍රීමියම් වර්ෂන් එක දාගත්තොත් ඔයාලට 4K මේක එක්ස්පෝර්ට් කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට 720p ඔටෝමැටිකලි මෙහෙම සිලෙක්ට් කරාම එන්නේ 60 fps. මෙන්න මෙතන 60 fps කියන එක 1 to 8 fps වෙනකන් වෙනස් කරන්න හැකියාවක් තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් දැන් ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට සේව් වෙනවා. මේක 60 fps වලින් 720 පික්සල් වලින්. හරි. ඉතින් ඔයාලට මේක සේව් වුණාම වගේ ඩවුන්ලෝඩ් ටැබ් එකේ මේක බලාගෙන ඉන්න හැකියාවක් තියෙනවා ඇනිමේෂන් එකක් විදිහට. හරි. ඉතින් ඔයාලට පුළුවන් දැන් ලස්සන ඇනිමේෂන් බා එකක් ඔයාගේ වීඩියෝස් වලට ඒ වගේම ප්‍රසන්ටේෂන්ස් වලට මේක ලස්සන ඇනිමේෂන් එකක් වෙබ්සයිට් එක හරහා හදාගන්න. ඉතින් අද වීඩියෝත් හොඳයි නේ අපි YouTube channel subscribe කරලා මේ වීඩියෝ ගැන අදහස පළයක් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විතර දාන්න අමතක කරන්න එපා. ඒකම වැදගත්යක් තියෙනවා. මගේ Instagram account එක follow කරලා තියාගන්න. මොකද මම මේ channel එක දාන Photoshop tutorial වල edit කරන photos මම ඒ Instagram account එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒවත් බලන්න හැකියාවක් තියෙනවා ඒ account එකේ. හරි. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් සුබ දවසක්.